අයිබෝවන් මම මානෙල් ගමගේ මගේ YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද වැඩසටහනෙන් මම අත්කම් නිර්මාණයක් නෙමෙයි කියලා දෙන්නේ. මොකද බොහෝ දෙනෙක් අහලා තිබුණා අපි දැන් අත්කම් නිර්මාණ කරනවා ඒවා අලෙවි කරගන්නේ කොහොමද? ස්වයං රැකියාවක් හැටියට අත්කම් භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ කොහොමද? ඉතින් මගේ සහ මගේ ශිෂ්‍යාවන්ගේ අත්දැකීම් ගැන පොඩ්ඩක් කතා කරන්න හිතුණා. ඒ කියන්නේ අත්කම් භාණ්ඩ අලෙවිය කොහොමද කරගන්නේ? අලෙවිය සඳහා අත්කම් භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ කොහොමද කියලා. දැන් මේකෙදි ඊටාම වැදගත් කරුණු කිහිපයක් තියෙනවා. පළවෙනි කාරණය අපි කරන භාණ්ඩය හරිම ලස්සනට يعني පිළිවෙලට කරන්න ඕනේ. ඒක මනා නිමාවක්. ඒ කියන්නේ අවසන් නිමාව හරිම ලස්සනට තියෙනවා. ඊට අමතරව අපිට වෙළඳපළක් තියෙන භාණ්ඩ නිෂ්පාදනය කරන්න ඕනේ. ඒ කියන්නේ කාටවත් අවශ්‍ය නැති භාණ්ඩයක් අපි හදලා වැඩක් නැහැනේ. ඉතින් ඒකින්ද අපිට කවුරු හරි මුදල් දීලා ගන්න භාණ්ඩයක් තමයි අපි නිෂ්පාදනය කරන්න ඕනේ. ඊළඟට වර්ණ ගැලපීම. මේක හරිම වැදගත්. දැන් හුඟක් දෙනෙක් ඇත්තට මම දකිනවා ඔය ගෲප් වල වුණත් අර හුඟක් දෙනෙක් කරනවා මහන්සි වෙලා කරනවා. නමුත් වර්ණ ගැලපෙලා නැහැ. හුඟක් වෙලාවට තමුන් දන්නේ නැහැ මේකේ වර්ණ ගැලපෙලා නැහැ කියලා. අර දන්න කෙනෙක් තමයි ඒක දන්නේ. ඉතින් ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මනා නිමාව, වර්ණ ගැලපීම, අවශ්‍ය භාණ්ඩ නිෂ්පාදනය කිරීම. ඉතින් ඔය කියන කාරණා ටික ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම හැමෝම නිෂ්පාදනය කරන විදිහටම විදිහටම කරන්න එපා. ඒ කියන්නේ දැන් අපි කොට්ටුරයක් කරනවා කියමු, කුෂන් කවරයක් කරනවා කියමු, ඒක වෙනස් විදිහකට කරන්න. ඒ කියන්නේ හැමතිස්සෙම අපි දැන් දැක්කම වෙළඳපොලේ ගන්න තියෙන විදිහටම කරනවට වඩා වෙනස් දෙයක් දැක්කොත් කෙනෙක් ගන්න කැමතිනේ. ඉතින් ඒ විදිහට කරන්න. එතකොට ඊළඟට අපි කතා කරමු අපි මොන වගේ අවස්ථා සඳහාද අපේ ස්වයං රැකියාවක් සඳහා අත්කම් භාණ්ඩ නිෂ්පාදනය කරන්න පුළුවන්. මොන වගේ අවස්ථාද? අපිට පුළුවන් නත්තල් උත්සවය සඳහා. ඒතර නත්තල් උත්සවය සඳහා අපිට පුළුවන් සුබ පැතුම්පත් හදාන්න. ඒතර නත්තල් උත්සවය සඳහා ගැලපෙන මේසරේදී මේ වෙනත් ගෙදර අලංකාර කරන දේවල් අර නත්තල් ගහ සැරසීම සඳහා අවශ්‍ය දේවල්. ඒතර සිංහල අලුත් අවුරුද්දට අපිට පුළුවන් ගෙදර මේසයට ලස්සන මේසරෙද්දක් හදාන්න. ඒතර කෑම පිඟාන වහන් යන එකට ලස්සන නිර්මාණයක් කරන්න. ඒ වගේ අර නොයෙක් දේවල් සඳහා අපි හිතමු තරුණ ගැහැණු ළමයෙක්ට අපි තෑග්ගක් දෙනවා කියලා හිතමු. එතකොට එයාට ගැළපෙන විදිහේ දෙයක්. ඒතර රැකියාවකට යන කාන්තාවකට අපිට පුළුවන් ලස්සනත් බෑග් එකක්. නැත්තම් වෙනත් යාගේ ලන්ච් බොක්ස් එක ගෙනියන්න පුළුවන් බෑග් එකක්. ඒ වගේ අර අවස්ථාව අනුව. ඒ කියන්නේ අලුත උපන් දරුවෙකුට අපි තෑග්ගක් දෙන්න පුළුවන්. නැත්නම් අලුත උපන් දරුවෙකුට කෙනෙක් මිලදී ගන්න දැන් හුඟක් වෙලාවට හුඟක් අය ඔක්කොම මිලදී ගන්න මුළු සෙට් එකම. ඉතින් ලදරු ඇඳුම, පොට්ට උර, ඔය කොට් ෂීට් ඔය සියල්ලම මිලදී ගන්නවා. ඉතින් ඒක අපිට ඉතාම හොඳ ස්වයං රැකියාවක්. ඒ ලදරු ඇඳුම් සහ ඒ අදාළ දේවල්. ඒ කියන්නේ බෑග් එකේ ඉඳන් සියලු දේ. දැන් මොන භාණ්ඩද අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්? අත්පිස්නාවේ ඉඳලා කොට්ට උර, කුෂන් කවර, ඒතර කුස්සියට අවශ්‍ය දේවල්, නිදන කාමරයට අවශ්‍ය දේවල්, සාලයට අවශ්‍ය දේවල්, නොඑක් දේවල්. මේවා ඕන එකක් අපිට කියන්නේ වෙළඳපළක් තියෙන කෙනෙක් සල්ලි දීලා ගන්න කැමති වෙන විදිය. විශාල වෝල් හැංගින්ග්ස් දක්වාම කරන්න පුළුවන්. මොන ආකාරයටද කරන්න පුළුවන්? ඒතර අපිට කරන්න පුළුවන් අතේ එම්බ්‍රොයිඩරි කිරීමෙන් කරන්න පුළුවන්. රෙදි පින්තාරු කිරීමෙන් කරන්න පුළුවන්. දැන් මම රෙදි පින්තාරු මගේ පාඩමේදී මම නොයෙක් ක්‍රම කියලා දුන්නා. ඉතින් ඒවා අදාළ කරගෙන කරන්න පුළුවන්. ඒතකොට තව හෑන්ඩ් එම්බ්‍රොයිඩරි සහ රෙදි පින්තාරු වලින් ලදරු ඇඳුම් නම් එපා කරන්න. රෙදි පින්තාරු වලින් මහලා තමයි වඩා හොඳ. ළමා ඇඳුම්, කාන්තා ඇඳුම් දෙකටම රෙදි පින්තාරු සහ එම්බ්‍රොයිඩරි කියන දෙකම පාවිච්චි කරන්න පුළුවන්. හෑන්ඩ් එම්බ්‍රොයිඩරි පුළුවන්, බ්‍රසීලියන් පුළුවන්. එතකොට එම්බ්‍රොයිඩරි ඕන ක්‍රමයක්. රුවල් එම්බ්‍රොයිඩරි, ඔය ඕන රිබන් එම්බ්‍රොයිඩරි, ඔය වගේ ඕන රිබන් වලිනුත් හරිම ලස්සනට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔය කියන ඕනම දෙයක් අපි සාමාන්‍යයෙන් නිකම්ම තියෙන බ්ලවුස් එකකට, නිකම්ම තියෙන තනි පාට ගවුමකට, පොඩි මල් වැලක්, තනි මලක් මැහුවත් හරිම ලස්සන හොඳ පෙනුමක් එනවා. ඒකට ඒක කෙනෙක් අර හැමතිස්සෙම දකින දෙයකට වඩා මිලදී ගන්න කැමැත්තක් දක්වනවා. ඉතින් අපිට ස්වයං රැකියාවක් හැටියට වෙළඳ භාණ්ඩයක් හැටියට කරන්නත් පුළුවන්. ඒ වගේම අපිට තෑගි දෙන්න කරන්න පුළුවන්. අපේ නිවස අලංකාර කරගන්න පුළුවන්. ඉතින් ඒකත් අපිට ලොකු මුදල් ඉතුරුවක්. ඒ කියන්නේ අපි සල්ලි දීලා ගන්න ඕනේ. අපි
වෙඩින් එකකට යනවා. එතකොට අපිට තෑග්ග හැටියට අපි නිර්මාණය කරපු දෙයක් දෙන්න පුළුවන්. එතකොට ඒ දෙන්නට වටිනා ඒගොල්ලන්ට ප්‍රයෝජනවත් දෙයක් ලෑස්ති කරලා දෙන්න පුළුවන්. මේස රෙද්දක් ඇඳ රෙද්දක් දුන්නොත් ඒ ජෝඩුවටත් ඒක වටිනවා. ඉතින් අපිටත් ලොකු මුදල් ඉතුරුකුත් වෙනවා. හැබැයි ඒක අර මං කලින් කිව්ව කාරණා දාල කරගෙන කරන්න කොහොම හරි දැන් හුඟක් අයගේ තියෙන මම දකින වරදක් අර ඔය වර්ණ ගැලපීම බොහෝ වෙලාවට මම දකිනවා හරියට වර්ණ ගලපන්නේ අනිත් එක ටට්ටක් ගාලා ඉක්මනින් කරලා ඉවර කරන්න බලනවා. ඒක හොඳ නෑ. දැන් අපි යම් කිසි නිර්මාණයක් කරනවා නම් අපි ඒකට අපේ හරි ශ්‍රමය දාලා අපි ඒ වෙනුවෙන් මහන්සි වෙලා ඒ වෙනුවෙන් කැප වෙලා කරන්න ඕනේ. එතකොට තමයි අපේ නිර්මාණය අර ඒක අපි දකිනවා මේක මහන්සි වෙලා කරපු දෙයක් කියන එක පේනවා. ඉතින් ඒ විදිහට කරන්න. මම සුබ පැතුම්පත් ගැන කතා කරන්නේ ඒක ගැන තව පොඩ්ඩක් කියන්න. මොකද සුබ පැතුම්පත් වලට ඇත්තටම ලොකු ඉල්ලුමක් තියෙනවා. විශාල ඉල්ලුමක් තියෙනවා. ඉතින් අපිට අපේ අතින්ම හදලා පොඩ්ඩක් මහන්සි වෙලා නොඑක් ක්‍රමවලින් අපිට එම්බ්‍රොයිඩරි කිරීම මම දැන් මේ වැඩසටහනේදී මම පොඩි සමහර දේවල් පොඩ්ඩක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහ අදහස ගන්න විතරයි. එතකොට ඒ අදහස අරගෙන ඕගලන්ගේ නිර්මාණ කරන්න. දැන් ඊළඟට අපි වෙළඳපොළ හොයාගන්නේ කොහොමද? ඕක තමයි අමාරු වැඩේ. ඉතින් වෙළඳපොළ හොයාගන්නා ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් නම් අපිට පුළුවන් අපි දන්න අපේ නෑදෑ මිත්‍රයන් අතරේ දෙන්න. දැන් ඔෆිස් එකකට යන කෙනෙකුට නම් සහ තමුන්ගේ කවුරු හරි මේ රැකියාවකට යනවා නම් එතන හුඟක් සෙනඟ ඉන්න තැනක් නම් එහෙම වෙළඳපළක් හදාගන්න පුළුවන්. ඉතින් පොඩියට පටන් ගන්න. මොකද ඒක සැරේම තමුන්ට ලොකු ෂොප් එකක් දාලා එහෙම කරන්න අමාරුයිනේ. ඉතින් ඒකින්ද ඒක තමුන් නෑදෑ මිත්‍රයෝ අතර. ඊළඟට අපිට පුළුවන් FB page එකක් හදලා online විකුණන්න. මම දකිනවා දැන් අපේ group වල එහෙම හුඟක් දෙනෙක් එහෙම කරලා දානවා. ඒගොල්ලන්ට මේ වෙළඳපළක් තියෙනවා. ඉතින් මොකද මෙතන ගැනුම් කරුවා සහ නිර්මාණ කරුවා හම්බ වෙන එක කරෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට කරන්න පුළුවන්. ඊට පස්සේ තමුන්ට පුළුවන් දැන් ඔය තැන්වල එක තැන්වල පොඩි වෙළඳපළවල් දානවා. ඉතින් එහෙම වෙළඳපළක් කට තමුන්ට ස්ටෝල් එකක් අරගෙන තමුන්ට මුළු වියදම් කරන්න කැමති නැත්නම් දෙන්නේ කෝ තුන් දෙනෙක් එකතු වෙලා ස්ටෝල් එකක් අරගෙන කරන්න පුළුවන්. මොකද මේ ස්ටෝල් එකක් අරන් කිරීමෙන් අතන ලොකු ගනුදෙනුකාරයෝ පිරිසක් එනවා. ඉන් පස්සේ තමුන්ට පුළුවන් අර වෙළඳපළ හදාගන්න. ඒ කියන්නේ ඒගොල්ලන් තමුන්ගේ ගෙදරට පස්සේ ආවිල්ලා බිස්නස් එක දිගට ගෙනිය ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕක එක ක්‍රමයක්. ඉතින් ඔන්ලයින් විකුණන්න එකක් දැන් බොහොම ජනප්‍රියයි කරන්න පුළුවන් එකක්. ඉතින් ඔන්ලයින් විකිණීම මම හිතනවා මේ දවස්වල බොහොම ප්‍රැක්ටිකල්. මොකද අපිට දැන් අර ප්‍රදර්ශන හැම නැති නිසා. අනිත් දේ අපිට යම්කිසි කඩයකට ෂොප් එකකට දැන් අත්කම් බහන්න විකුණන තැනකට හුඟක් විකිනෙන තැනකට දුන්නොත් අපිට ආදායම පොඩ්ඩක් අඩු වෙනවා. මොකද ඒගොල්ලන් විකුණලා ඉවර වෙලා තමයි සල්ලි දෙන්නේ. ඒතකොට ඒගොල්ලන්නුත් යම්කිසි ලාභයක් තියා ගන්නවා. නමුත් දැන් මහා පරිමාණයෙන් කරනවා නම් ලක්සල වගේ ආයතනයකට දෙන්න පුළුවන්. ලක්සල ලක්පහන ඒ වගේ ආයතනවල අත්කම් බහන්න ගන්නවා. හැබැයි අර කියන කාරණා ටික බලන්න ඕනේ. මොකද ඒගොල්ලන් ගන්නෙ නෑ හරි නිමාවක් නැත්නම්. ඉතින් මම හිතනවා මේ කාරණා ටික ප්‍රයෝජනවත් වෙයි කියලා. තව දැනගත යුතු දෙයක් තියෙනවා මම දන්න තරමින් තමයි කිව්වේ. ඉතින් අපි සමහර වෙලාවට ඕගලන්ගේ අත්දැකීමොත් මම කැමති දැනගන්න. එතකොට අනෙක් අයට ඒකත් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් කමෙන්ට් කරන්න ඒක ගැන ඕගලන්ට මේ මම කියපු කාරණා ප්‍රයෝජනවත් වුණාද නැත්නම් ඕගලන්ගේ අත්දැකීම් මොනවද ඒවත් කමෙන්ට් කරොත් අනික් අයටත් ඒක ගැන දැනගන්න පුළුවන්. ඉතින් මම මේ කැමති සබ්ස්ක්‍රයිබ් කරනවා නම් ඕගලන් දැනට කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මේක ෂෙයා කරන්න. මොකද එතකොට හුඟක් දෙනෙක් තව එක්කෙනෙක් හරි ප්‍රයෝජන ගන්නවානේ. දැන් ඕගලන්ගේ යාළුවෝ මිත්‍රයෝ අත්කම් ගැන උනන්දුවක් දක්වන සහ උනන්දුවක් නොදක්වන කෙනෙකුට උනත් ඇත්තටම මේ අලුතෙන් පටන් ගන්නවා නම් ඒත් හොඳයි. නිකන් ගෙදර අපිට තියෙන පොඩි වෙලාවේ පොඩි දෙයක් කිරීමෙන් විනෝදාංශයක් හැටියට කරන්න පුළුවන්, ආදායමක් ලබා ගන්න කරන්න පුළුවන්. ඉතින් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න සහ අර කුඩා බෙල් එක ඒක ක්ලික් කිරීමෙන් අලුතෙන් කරන වීඩියෝ ඔක්කොම ඔයගලන්ට ඉක්මනින්ම දැක ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන්නේ ශ්‍රී ලංකන් පැච්වර්ක් කියලා අපි හඳුන්වන නිර්මාණයක්. මේ නිර්මාණ වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. විශේෂයෙන්ම පිටරට අය හරිම කැමති. ඒ වගේම අපේ අයත් දැන් හරිම මේ වගේ නිර්මාණ වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. දැන් මේ දකින්න එක අපි hand embroidery, අතන බ්‍රසීලියන් embroidery
ක්‍රමයෙන් කරපු දේවල්. මම නිර්මාණ කිහිපයක් පෙන්නනවා මොකද ඔයගලන්ට අදහසක් ගන්න. මෙන්න මේ වගේ දේවල් වලට ඉල්ලුමක් තියෙනවා කියන එක තමයි මට පෙන්වන්න අවශ්‍ය. මොකද එක ක්‍රම දැන් මෙතන මම පෙන්නන දේවල් වල hand embroidery දැන් අපි දකින මේ මොනර hand embroidery. ඒතකොට සමහර දේවල් තියෙනවා දෙකක් තුනක් එකට දාලා hand embroidery Brazilian ඔක්කොම එකට දාපු සහ රෙදි පින්තරුත් එකට දාපු නිර්මාණක් තියෙනවා. මම බොහොම ටිකක් නිර්මාණ පෙන්නන්නේ මොකද නැත්තම් මේ වීඩියෝ එක හුඟක් දිග වෙන නිසා. දැන් මේක කුඩා බෑග් එකක්. මේකේ පොඩි embroidery ක්‍රමයක් කරලා තියෙනවා. ඉතින් අර ඒකයි මම කිව්වේ වෙනස් විදිහට දෙයක් කරොත් අලුත් දෙයක් දැක්කොත් වෙනත් විදිහේ දෙයක් ගන්න කෙනෙක් කැමති. ඉතින් ඒ වගේ දේවල් වලට ඉල්ලුම වැඩි. අපිට ටිකක් වෙනස් දෙයක් කරොත් ගානත් අපිට පොඩ්ඩක් වැඩිපුර දෙන්න පුළුවන්. මේක බීඩ් වලින් තනි කරලා තියෙන බෑග් එකක්. බෑග් වලට ලොකු ඉල්ලුමක් තියෙනවා මේ දවස්වල. දැන් මේ පෙන්නන්නේ bookmarks. ඉතින් අර දැන් අපිට පොත් කියවන කෙනෙකුට දෙන්න පුළුවන්. හුඟක් දෙනෙක් මේ වගේ දෙයක් මිලදී ගන්නත් හරිම කැමතියි. මොකද වෙනස් නිර්මාණයක්නේ. දැන් මේකත් ප්ලාස්ටික් කැන්වස් වලින් කරලා තියෙන කෝස්ටර්ස් කියන අපි පිඟන් තියන්න දීසියක් තියන්න මේ බෑග් එක නම් හුඟක් දෙනෙක්ට ප්‍රයෝජනවත් වෙනවා. මේ නිර්මාණ මෙතන හුඟක් දේවල් තියෙනවා. මේක බිත්ති සැරසිල්ලක්. දැන් පෙන්නන්නේ මේක මගේ පහුගිය ප්‍රදර්ශනයේට මගේ ශිෂ්‍යාවක් කරපු ඇඳ රෙද්දක්. දැන් මේක මේස රෙද්දක්. ඔය වගේ. ඉතින් මේ ඕගලන්ට මේ අදහසක් ගන්න මෙන්න මේ වගේ නිර්මාණ කළොත් වෙළඳපළක් හදාගන්න පුළුවන් කියන එක පෙන්වන්නයි මම මේවා කරන්නේ. මේවා ගැන මොන හරි දැනගත යුතු දෙයක් තියෙනවා නම් තව විස්තර දැනගන්න ඕනේ නම් යටින් කමෙන්ට් කරලා අහන්න. කෝල් කරනවට වඩා මම කැමති කමෙන්ට් එකක් මාර්ගෙන් අහනවා නම් එතකොට මට විවේක තියෙන වෙලාවට කරන්න. ජුවෙලරි වලටත් දැන් මේවා මේ පොඩි පබළු වලින් අපි හදන ජුවෙලරි මේවා වලටත් ලොකු ඉල්ලුමක් තියෙනවා. මොකද මේ හැම එකක්ම ඇත්තටම මහන්සිය තමයි. වියදම යන ප්‍රමාණයට වඩා අපිට ලොකු මුදලකට දෙන්න පුළුවන්. ඉතින් ලොකු ලාභ නෙමෙයි. නමුත් අර සාමාන්‍ය සෑහෙන ලාභයකට දෙන්න පුළුවන්. නමුත් අපි මහන්සි වෙලා මේක කරගන්න පුළුවන්. දැන් මේ සුබ පැතුම්පත් මෙතන තියෙනවා ක්‍රම 3ක සුබ පැතුම්පත්. එකක් මහලා එකක් කඩදාසි වලින් කරලා. දැන් අපි සුබ පැතුම්පත් අපිට හරියට අවශ්‍ය වෙනවනේ හැම අවස්ථාවකටම උපන් දිනයකට අලුත් අවුරුද්දට ওই වගේ නොඑක් දේවල් සඳහා ඉතින් සුබ පැතුම්පත් වලට ඇත්තටම ලොකු ඉල්ලුමක් තියෙනවා. සුබ පැතුම්පත් අලෙවි කිරීමෙන් ලොකු ලාභයක් ගන්නත් පුළුවන්. මොකද ඉක්මනට කරන්න පුළුවන්. ලොකු වෙලාවක් ගත කරන්න අවශ්‍ය නැහැ. දැන් මේ පෙන්නන්නේ ඉතුරු රෙදි කෑලි වලින් කරලා තියෙන නිර්මාණයක්. මේකෙන් අපිට ඇඳ රෙදි, මේස රෙදි, ඒ වගේ නොඑක් දේවල් හදා ගන්න පුළුවන්. මේක මම කරලා තියෙන ටේබල් රන එකක් සඳහා. ඉතින් මේකත් අර බොහොම වියදම අඩුවෙන් කරගත හැකි නිර්මාණයක්. මේ මම පන්තියේ තියෙන පින්තූර නිකන් මං හිතුවා අදහසක් ගන්න පෙන්නන්නම් කියලා. දැන් මොකද ওই වගේ බිත්ති සැරසිල්ලක් මහන්සි වෙලා කරොත් ලොකු මුදලකට දෙන්න පුළුවන්. දැන් අර කලින් පෙන්නපු දේවල් වලට දේවලුත් ඒ වගේ තමයි. නමුත් මේ බිත්ති සැරසිලි වලට විශේෂ මුදලකට දෙන්න පුළුවන්. හැබැයි ඒ වගේම මේකට අපිට වියදම යනවා. මොකද අපි රාමු කරන්න ඕනේ. ඉතින් ඒක නිසා මුලින් පටන් ගන්නවා නම් යම්කිසි පොඩි දෙයකින් ඔය බෑග් නැත්නම් සුබ පැතුම්පත් වලින් පටන් ගන්න. ඉන් පස්සේ මේ වගේ නිර්මාණ වලට යන්න පුළුවන්. මේක රිබන් එම්බ්‍රොයිඩරි වලින් මම කරලා තියෙන නිර්මාණයක්. මේක මගේ පන්තියේ මම මේ ගහලා තියෙන ටික මම ඔයගලන්ට අදහසක් ගන්න විතරයි මේක පෙන්නන්නේ. ඉතින් ඒක බලලා ඒ වගේ වෙනස් විදිහකට කරන්න. දැන් උඩ තියෙන පෙරහැර එක ඔයිල් පේන්ටින් එකක්. ඔයිල් පේන්ටින් වලට ඉතින් ලොකු ඉල්ලුමක් තියෙනවා. නමුත් ඒක වෙනමම කලාවක්නේ. ඒක වෙනම ඉගෙන ගන්න ඕනේ. ඉතින් මං හිතනවා මේක ඔබට ප්‍රයෝජනවත් වුණා කියලා ඔබ ප්‍රයෝජනයක් ගනී කියලාත් මම හිතනවා.